කොච්චර ආදරය කරපු සිද්ධාර්ථයි යශෝධරයි දෙන්නට දෙන්න හම්බුනේ නෑ. සිද්ධාර්ථ කුමාරයා යශෝධරා දේවියව දාලා යනවනේ. අපි ඒකට කියනවා අභිනිෂ්ක්‍රමණය කරනවා කියලා. අපේ බෞද්ධ දර්ශනය උගන්වලා තියෙනවා සිදුහත් කුමාරයා යශෝධරා දේවියව රාහුල කුමාරයා වෙත දාලා යන්නේ ලෝකයා හා සත්වයා කෙරෙහි තියෙන මහා කරුණාව හින්දා කියලානේ. පර දුක්ඛේ සති සාධුනං හදේ කම්පනං කරෝති කරුණා. සිද්ධාර්ථ යශෝධරා කියන ප්‍රේම කතාව ඇති වෙලා තියෙන අද කී එක එකක්ද? සන්න භවයන් ඔක්කොගෙම එකට හිටියේ. හැබැයි ඒ දෙන්නා වෙන් වෙනවා. යශෝධරා දේවියව දාලා ගියාට පස්සේ යශෝධරා දේවියව විවාහ කරගන්න තව තරුණ කුමාරු කොච්චර එයාට තෑගි බෝග එව්වද? යශෝධරා දේවිය සැතපිලා ඉන්න වෙලාවක තමයි මෙයා යන්නේ. ඒකනේ අර සින්දුවේ ලියන්නේ නින්දේය එදා හිමි ඔබ යන විට මා උන්නේ. දැනුනා නම් හැර යන බව නෑ යන්නට දෙන්නේ. පොඩි රාහුල පුතු හාමට දුක් ගින්දර දීලා ගිය ඇයිද තපස් රැකුමට සිදුහත් මුනි රාජා කියලා සින්දුවක්. හැබැයි යශෝධරා දේවිය සිද්ධාර්ථ කුමාරයා තමන්ව දාලා ගියාට පස්සේ කුමාරයෙක් විවාහ කරගන්නෙත් නැතුව සුඛ විහරණ සහිත ජීවිතය අතෑරලා එයා සාමාන්‍ය ජීවිතයක් ගෙවන්න පටන් ගන්නවා. ඕක හරි සුන්දර විදිහට යශෝධරාවතේ කියලා තියෙනවා. යශෝධරාවතේ තියෙන මෙන්න මෙහෙම කවි ටිකක්. කැලේ තියෙන කොයි දේවත් රස වේවා, මලේ බඹරු මෙන් පිරිවර සෑදේවා, අව්වේ තියෙන රැස් මාලා අඩු වේවා, ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා. දැන් සිද්ධාර්ථ කුමාරයා යශෝධරා දේවියවත් දාලා රාහුල කුමාරයාවත් දාලා උරුමේට තිබ්බ සක්විති රජකමත් දාලා රම්‍ය සුරම්‍ය සුභ කියලා මාලිගා තුනක් තිබ්බා. හැබැයි මෙයා වනගත වෙන්න ගියාට පස්සේ මෙයාට ඒ සැප ජීවිතේ හම්බ වෙනවද? නෑ. යශෝධරා ප්‍රාර්ථනා කරනවා කැලේ තියෙන කොයි දේවත් රස වේවා. පුතා කැලේ තියෙන දේවල් රහයිද? කැලෑ කොළ රහයිද? අදින් පස්සේ රහ කෑමක් හම්බෙන්නේ නෑ. යශෝධරා දේවිය ප්‍රාර්ථනා කරනවා කැලේ තියෙන කොයි දේවත් රස වේවා. මලේ බඹරු මෙන් පිරිවර සෑදේවා. දැන් මෙයා සිද්ධාර්ථ කුමාරයා වෙලා ඉද්දි එයාට ලොකු පිරිවරක් හිටියේ නැද්ද? හිටියා. මලට බඹරු එන්නේ අවශ්‍යතාවයක් හින්දා. හැබැයි මෙයා වනගත වුණාට පස්සේ ඒකේ පිරිවරක් ඉන්නවද? නෑ. ඒ නිසා ප්‍රාර්ථනාවක් කරා. කැලේට ගියාට පස්සේ අවුව වැස්ස දෙයට මෙයාට ඔරොත්තු දෙන්න. ඒකයි කිව්වේ අවුවේ තියෙන රැස් මාලා අඩු වේවා. ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා. ඉස්සර රජවරු ගව්වෙන් ගව්ව අම්බලන් හැදුවා. හැබැයි මේ කුමාරයාට අම්බලන් වල ජීවත් වෙලා පුරුදුයිද? නෑ. හැබැයි දැන් ගිහි ගෙය අතහැරලා ගියාට පස්සේ එයාට ජීවත් වෙන්න එන්නේ ඒ වගේ තැනක. ඒ නිසා එයා කිව්වා ගව්වෙන් ගව්ව දිව මාලිග සෑදේවා. ඇත්තට මෙහෙම ප්‍රාර්ථනාවක් කරේ යශෝධරා දේවිය එයාට තියෙන දැන් ප්‍රේමය කියන්නේ බුදුහාමුදුරුවෝ කියලා දෙන ප්‍රේමතෝ ජායති සෝකෝ ප්‍රේමතෝ ජායති භයං ප්‍රේමතෝ උප්පත්ති නත්ථි සෝකෝ කුතෝ භයං. ප්‍රේමය කියන්නේ දුකක් කියන එක. ප්‍රේමතෝ ජායති සෝකෝ කියලා නාට්‍ය කියලා බලන්න ඕන.